මේ නිල වශයෙන් ගත්ත ණය, එතකොට දීපාර්ශ්වික ණය. දීපාර්ශ්වික ණය සාකච්ඡා පරිශ්‍රබ්බ කරගෙන යනවා. එතකොට ඒක එක ආකාරයක ඒගොල්ලන්ගේ ණය ප්‍රතිපත්ති කිරීම. දෙවෙනි එක වාණිජ්‍ය වශයෙන් ගත්ත අර මේ දේශීය මේ විදේශීය සවරින් බොන්ඩ්ස් වලින් ගත්ත ඒවා. එතකොට කොමර්ෂල් බේසිස් එකේ ගත්ත ඒවා සාකච්ඡා කරගෙන යනවා. එතකොට තුන්වෙනි කාරණය තමයි මේ ඉලක්ක ළඟ කරන්නේ දේශීය ණයත් යම් කිසි ආකාරයකට ප්‍රතිවිගත ප්‍රසස්සිකරණයක් කරන්න යනවා. ඒක තමයි ඒ අංශ තුනෙන් තමයි මේක ගන්න බලාපොරොත්තු වෙන්නේ. එතකොට ඒක වෙන වෙනම සාකච්ඡා කරගෙන. එතකොට ඒකේ පළවෙනි ඒක එක පියවරක් තමයි මේ දේශීය ණය ප්‍රසස්සිකරණය කියන එක. එතකොට ඒක කොහොමද කරන්න කියන එක දේශීය ණය ප්‍රසස්සිකරණය කිරීමේදී එක ආකාරයක් තමයි රජයේ බදු වැඩි කළා අර රජයේ ප්‍රයිමරි සර්ප්ලස් එක කියන එක 2.3කට දැනටම එකඟ වෙලා තියෙනවා නදි කාලිනව. එතකොට ඒක 2.3 ලංක කරගෙන කොටසක් ගන්න පුළුවන්. නමුත් ඒක ප්‍රමාණවත් නැති නිසා ඒක ගන්නේ බදු වැඩි කරලා ආදායම වියදම අඩු කරලා ඒක දැනටම පාර්ලිමේන්තුව අනුමත කරපු ක්‍රමයක යනවා. එතකොට ඊට අමතරව මම කිව්වා අනිත් කාරණා දෙකෙන් තමයි කරන්න බලාපොරොත්තු. එතකොට අපි දැනට මේ ඉදිරිපත් කරපු මේ ප්‍රසන්ටේෂන් එක ඊයේ කැබිනට් එකට සහ මේ අනිත් අයට ඉදිරිපත් කරපු ප්‍රදර්ශනය අනුව විදේශීය ණය අපි බලාපොරොත්තු වෙනවා. ඒ තුලින් අර gross financing need කියන එක කරේ නැත්නම් 16.8ක් ඔය කියන තත්ත්වයේ තියෙන 2027-31 කාලය තුල. ඒතර ඒක කරාම අපි බලාපොරොත්තු වෙන එක 14.2 දක්වා අඩු කිරීමට. 16.8 14.2 කියන්නේ 2.6ක් as a percent of GDP අඩු වෙනවා. නමුත් අපේ ඉලක්කය 13 දක්වා අඩු කිරීමට. එතකොට එතනින් තව 1.2කට හෝ ඊට වැඩි ප්‍රමාණයක් දේශීය ණය වලින්. එතකොට විදේශීය ණය වලින් 2.4ක් වෙනකොට දේශීයව බලාපොරොත්තු වෙන 1.2ක් විතර ප්‍රමාණයක් අවම වශයෙන්. ඒක තමයි ප්‍රධාන වශයෙන්ම දේශීය ණය ප්‍රතිවහගත කරන අර gross financing need කියන එකේ ඒක ඉදිරි කාලය තුල රජයට දල වශයෙන් ගන්න තියෙන ණය බර අඩු කිරීම. ඒ සඳහා ඉදිරිපත් කරු විසඳුම තුලින් යෝජනාව තුලින් ඇත්ත වශයෙන්ම ඒ ක්‍රියාත්මක කරොත් ඒක අඩු වෙනවා 12.7 දක්වා. 13න් පල්ලෙහාට තියෙනවනේ 12.7 දැනට කරලා තියෙන. ඒ කියන්නේ 0.3ක යම්කිසි ස්පේස් එකකුත් තියෙනවා ඒ ක්‍රියාත්මක හරියට ක්‍රියාත්මක කරනොත් යෝජනාව. ඒතකොට ඒක තමයි ඉලක්කය සහ බලාපොරොත්තුව gross financing need එක. අනිකුත් දලදේශීය මේ debt to GDP කියන්නේ කොහොමද 90%ටත් පල්ලෙහාට එනවා මේක ක්‍රියාත්මක කරොත්. ඒතර දේශීය වශයෙන් කරන්නේ මොකද කියලා අපි කල්පනා කරලා බලුවොත් දේශීය වශයෙන් කියන්නේ ප්‍රධාන වශයෙන් ගන්න භාණ්ඩාගාර බිල්පත් සහ බැඳුම් කර. ඒතර භාණ්ඩාගාර බිල්පත් දැනට තියෙනවා ට්‍රිලියන් 4.1ක්. ඒකෙන් 62%ක් 62.4ම තියෙන මහ බැංකුව සතුව. ඒතර අපි හැමෝම දන්නවා කලින්ම යෝජනා කරලා තිබ්බ මහ බැංකුව සතුවේ වයින් ප්‍රතිශත රීස්ට්‍රක්චරින් වලට එකඟ වෙලා අපේ තියෙන භාණ්ඩාගාර බිල්පත් ඉදිරි කාලීන භාණ්ඩාගාර බැඳුම් කර බවට පත් කරන්න එකඟ වෙලා තියෙනවා. ඒතකොට ඒ තුලින් තමයි මේ 1.2 කියන අවශ්‍යතාවයෙන් 101ක්ම දායකත්වය ලැබෙන්නේ මහ බැංකුව සතු භාණ්ඩාගාර බිල්පත් රීස්ට්‍රක්චරින්. ඒ කියන්නේ මේ බොන්ඩ්ස් වලට භාණ්ඩාගාර බිල්පත් සහ වල බිල්පත් ප්‍රමාණය බැඳුම් කරවල දීර්ඝකාලීන බැඳුම් කරවලට මාරු කිරීමෙන් එක්ස්චේන්ජ් එකෙන්. ඒක කොටසක්. ඒකෙන් 101ක් වුණාට තවත් යම්කිසි ප්‍රමාණයක් අවශ්‍ය වෙනවා. ඉතුරු ප්‍රමාණය ලබා ගන්න තමයි අපි බැලුවේ භාණ්ඩාගාර බැඳුම් කර කොච්චර තියෙනවද කියලා. දැනට තියෙන විදිහට භාණ්ඩාගාර බැඳුම් කර තියෙනවා ට්‍රිලියන් 8.7ක්. 8.7න් 36.5ක් තියෙන්නේ මේ සුපර්ඇනියුෂන් ෆන්ඩ්ස් වල EPF වගේ ඒවයි. 36ක් විතර බැංකු වල ඊට අමතරව අනිකුත් ඉන්ෂුරන්ස් වගේ ඒවායි තවත් ඉතුරු කොටස තියෙනවා සහ පුද්ගලික අය අතේ. මෙතනින් අපි බැලුවාම සොලියුෂන් එක අපි යෝජනා අපිට මේ විදිහට යෝජනා කරලා තියෙන විශේෂයෙන්ම බැංකු පැත්තෙන් අපේ බලන්නේ කොහොමද බැංකු පද්ධති ඉස්සාවිත රැකගන්නේ. අනිත් පැත්තෙන් EPF එක පැත්තෙන් මොකද්ද ඒගොල්ලන්ට ලබා දෙන්න පුළුවන් හොඳම විසඳුම. මොකද මේ EPF එකේ කස්ටෝඩියන් විදිහට ඉන්නේ මහ බැංකුව. ඒතකොට ඒ අනුව තමයි මහ බැංකුව මේ නෙගෝසියේෂන් වල සම්බන්ධ වෙලා තියෙන්නේ. කොහොමද ඒ ප්‍රසස්සිකරණය ඔප්ටිමල් සොලියුෂන් එක ලබා ගන්න විශේෂයෙන් ජනතාවගේ තැන්පත් ආරක්ෂා කර ගැනීම එකක්.
අනිත් අතෙන් මේ EPF වගේ සේවකයන් අර්ථාස්කර මුල තියෙන මුදල් යම්කිසි ආකාරයක කොහොමද හානියක් නොවි ආරක්ෂා කරගන්නේ. ඒ අනුව තමයි අපි මේ negotiation වලට සාකච්ඡා සම්බන්ධ වෙලා යම්කිසි ආකාරයක යෝජනාවකට එකඟ වෙලා තියෙන්නේ. ඒ අනුව යෝජනාව අනුව බැංකු පැත්තෙන් ගත්තාම බැංකු පද්ධතියෙන් ඇත්ත වශයෙන්ම දැනටමත් විශාල දායකත්වයක් රජයේ ණයබර අඩු කිරීමට කරනවා. දැනටමත් ඒ සිද්ධ වෙන්නේ උදාහරණයක් වශයෙන් ගත්තොත් බැංකු වලින් දැනට ගෙවන බදු ප්‍රමාණය දැන් උදේ බානකර ලේකම්තුමා සඳහන් කරා මුළු බදු ප්‍රතිශතය බැංකු වලින් ගෙවන 50%ටත් වැඩි. කෝපරේට් ටැක්ස් එක 30%යි. ඊට පස්සේ අනිත් එක VAT on financial services කියන 18%යි. තවත් තියෙනවා 2.5ක් මොකද social security contribution 2.5. ඒතකොට 50%කට වැඩිය දැනටමත් බැංකු වල තැන්පත් කරුවන්ගේ මුදල් වලින් බැංකු ආදායමෙන් 50%ට වැඩි ප්‍රමාණයක් දැනටමත් බැංකු මගින් බැංකු පද්ධතිය තුළින් භාණ්ඩාගාරයට සහ රජයට යම්කිසි ආකාරයක දායකත්වයක් කරනවා බදු ගේම තුළින්. ඒකට සාපේක්ෂව බැලුවොත් superannuation funds EPF වගේ වයි බදු අය කරන්නේ 14%යි. ඒක අඩු බදු අනුපාතයක් තමයි. ඒක විතරයි 14% පමණයි ඒගොල්ලන්ගේ අය කරන්නේ. ඒතකොට මේක අර ඉක්විටි කියන ප්‍රශ්නයක් තිබුණා කොහොමද මේක සාධාරණ බෙදා හරින්නේ කියලා. මේක කවුරු විසින් සාධාරණ විදියට මේ පේන් එක ගන්න ඕනද කොහොමද කන්ට්‍රිබියුෂන් කරන්න කියන අනුව බැලුවාම පළවෙනි කාරණය බැංකු පද්ධතිය දැනටම දායකත්වයක් කරනවා. දෙවෙනි කාරණය බැංකු පහුගිය කාලය තුල රටේ ආර්ථිකයේ වෙච්ච ණය ගෙවීම අපහසුතා සහ දීප මොරටෝරියම් අනුව දැනටමත් බැංකු වල අර non performing loans වලට impairment කියන්නේ ණය නොගෙවීම නිසා වෙච්ච යම්කිසි පාඩු ට්‍රිලියන 1ක් බිලියන 916ක් වෙලා තියෙනවා දැනටමත්. ඊටත් අමතරව මොරටෝරියම් වගේ දීලා පහුගිය කාලේ 1.6 trillion worth of outstanding ඒවට කන්සෙෂන් දීලා දෙනවා. එතකොට බැංකු පද්ධතිය යම්කිසි දායකත්වයක් දැනටම ආර්ථිකයට සහ කරලා තිනවා. එතකොට බැංකු පද්ධතිය ආරක්ෂා කර ගැනීම සහ විශේෂයෙන් තැන්පත් කරවන්ගේ මුදල් වලට හානියක් නොවීම ආරක්ෂා කිරීමේ ප්‍රධාන වගකීම. ඒ නිසා තමයි අපි තීරණය කරේ අපි යෝජනා කරේ බැංකු පද්ධතියේ හානියක් තව දුරටත් මේ ගැන බරක් පැටීම සාධාරණ වෙන්නේ නැහැ. මොකද දැනවත් ඒගොල්ලෝ ආර්ථිකයට දායකත්වයක් කරලා තියෙනවා. භාණ්ඩාගාරයට දායකත්වයක් කරලා තියෙනවා බදු වලින්. බැලුවොත් බැංකු පද්ධතිය තුළින් තියෙනවා තැන්පත් කරුවන්ගේ තියෙන තැන්පත් ප්‍රමාණය මිලියන 57ක්. රටේ ජනතාවගේ මිලියන 20ක් විතර ජනතාව වුණාට මිලියන 57ක් බැංකු ගිණුම ඔබ හැමගේ අපේ බැංකු වල ගිණුම් තියෙනවා. ගිණුම් වල මුදල් තියෙනවා. ඒතකොට මේ මුදල් වලට යම් කිසියක් වුණොත් බැංකු පද්ධතියට එක බැංකුවක් හෝ යම් කිසි වුණොත් බැංකු පද්ධතියට වෙන හානිය ඉතාම විශාලයි. එහෙම දෙයක් වුණොත් අපිට ප්‍රධානම අරමුණ සහ දෙක මහ බැංකු වශයෙන් බැංකු පද්ධතිය සහ තැන්පත් කරවන්ගේ මුදල් ආරක්ෂා කරගන්න. ඔබ හැමෝම දැක්ක පහුගිය කාලේ අර ලොකු කතාවක් තිබ්බ බැංකු කඩා වැටෙනවා තැන්පත් නැති වෙනවා. හුඟ ඇහුව තැන්පත් එළියට ගන්නද එපාද අපේ වුණත් රාශියක් මුස්ලිම් කරා මේ බැංකු තැන්පත් වලට අවධානයක් තියෙනවාද කියලා. බැංකු වලට තැන්පත් වලට අවධානයක් තිබිලා තැන්පත් ඉවත් කරන්න ගත්තොත් බැංක් රන් කියලා කියන්නේ ඉකොනොමිකම කොලැප්ස් වෙනවා. ආර්ථිකයම කඩා වැටෙන දෙයක්. ඒක නිසා පළවෙනිම උත්සාහය බැංකු පද්ධතියට හානියක් නොවේ තැන්පත් කරවගේ මුදල් මිලියන 57ක් තැන්පත් තියෙන. එයාගේ මුදල් ආරක්ෂා කර ගැනීම. එතකොට ඒක තමයි ලොකුම සෝෂල් ඉම්පැක්ට් එක තියෙන්නේ. ඒක ආරක්ෂා කරගන්නේ වැදගත් ආර්ථිකය සහ සමාජීය ආරක්ෂණය සඳහා බැංකු කරවන්ගේ තැන්පත් ආරක්ෂා කර ගැනීම ඉතාම වැදගත්. ඒක තමයි පළවෙනි කාරණය. ඒක නිසා තමයි බැංකු පද්ධතියට තියන්න ඕනේ නැහැ කියලා කිව්වේ. ඒතර ඒ අනුව බැංකු වලට මුකුත් කරන්නේ නැහැ. ඒතකොට යෝජනා කරන විදිහට එතකොට superannuation funds බැංකු වලට සාපේක්ෂව අඩුවෙන් බදු ගෙවන 14%ක බදු මට්ටමට යටත් වෙච්ච superannuation funds including EPF ඇතුළු EPF සහ ETF සහ සියලුම තවත් superannuation funds තියෙනවා. pension funds ගොඩක් පුද්ගලිකව ලියාපදිංචි වෙච්ච ආයතනවල ඒ සියලුම දෙනාගේ තියෙන භාණ්ඩාගාර බැඳුම් කර වලින් යෝජනා කරලා තියෙන්නේ අර ස්ටෙප් ඩවුන් කූපන් කියලා. තියෙන බොන්ඩ්ස් ඔක්කොම නැවත රජයට අරගෙන අලුතෙන් බොන්ඩ් සීරීස් ඉෂුව කරනකොට 2025 වෙනකම්ම 100ට
12ක් කූපන් හම්බ වෙන විදියට. එතකොට 12ක් හම්බ වෙනවා 2025 වෙනකන් අලුතෙන් ඉෂු කරන බොන්ඩ්ස් එක වලට. ඉතින් එහාට දිගටම 9ක් කූපන් එක හම්බ වෙනවා. එතකොට මේ යෝජනා කරපු ක්‍රමය තුළ විශේෂයෙන් අපි EPF එකේ කියන එක අපි බැලුවාම විශාලම ෆන්ඩ් එක 9ක් අනිවාර්යයෙන්ම ඒගොල්ලන්ගේ ඉදිරි යනකොට ඉදිරි වසර කිහිපය තුළ 9 රිටර්න් එක ඒගොල්ලන්ට හැම අපි දන්නවා EPF තියෙන අයගේ තමන්ගේ ස්ටේට්මන්ට් එක ආවහම කොච්චරද බැලන්ස් එක කියලා මාස 6කට සැරයක් EPF එකෙන් එවනවා. ඒක තියෙන බැලන්ස් එකට කොච්චර පොලියක් ලැබුණාද කියලාත් අපි වෙනවා. ඒ මුදල අපි සහතික කරනවා මේ තියෙන බොන්ඩ් එක්ස්චේන්ජ් එක තුලින් 9 දිගටම ගෙවන්න පුළුවන්. අඩුම ගන්න ඊළඟ අවුරුදු දෙක තුන තුල. එතනින් එහාට ආයෝජනය කරන හැටියට රිටර්න් එක හම්බෙන විදිහට උද්දමනේ 5% නම් මම හිතන්නේ අවම 9 නිසා 9 ගෙවන්න පුළුවන් ඒක කියලා අපි විශ්වාස කරනවා ඉදිරියේ දීර්ඝකාලීනව. එතකොට ඒ 9 ගෙවීම ආරක්ෂා වෙනවා. අනිකුත් වැදගත් කාරණේ තමයි තමන්ගේ EPF එකේ තියෙන බැලන්ස් එක දැනට තියෙන ස්ටේට්මන්ට් එකේ තියෙන බැලන්ස් එක ඒක අඩු වෙන්නේ නැහැ. හැමම තමන්ගේ තියෙන බැලන්ස් එක එහෙමම තියෙනවා. ඉදිරියේදී ලැබෙන්න තියෙන රිටර්න් එක ආයෝජනයේ ලැබෙන ප්‍රතිලාභය 9 සහතික කරනවා. તો රජයේ පැත්තෙන් සහතිකයක් දීලා තියෙනවා. යම් කිසි ආකාරයකට ඒක අඩු වෙනවා නම් 9 යම් කිසි ආකාරයක අඩුමක් වෙන්නේ නැහැ කියලා අපි විශ්වාස කරන්නේ. වුණොත් භාණ්ඩාගාරයේ පැත්තෙන් ඒ අඩුව පුරවන කියන එක තමයි ඒක තමයි මේක වැදගත්ම සාක්ෂි. එතකොට මේකේ අපි කරලා තියෙන්නේ අනිත් එක තමයි. ඒතර මේක සහභාගී වීම ධර්මවත් කිරීම සඳහා එහෙම තමන්ගේ ඒ භාණ්ඩාගාර බඳුන් කර හෝමාරුවට සහභාගී වෙන්නේ නැති අයට නැත්තම් ඒගොල්ලන්ටත් තියෙන choice එකක්. ඒක තමයි එහෙමනම් සාමාන්‍ය අනිත් අය බදු ගෙවන 14 වෙනුවට 30ක් ගෙවන්න පුළුවන්. එතකොට EPF එකට හරි අනිත් සුපර්ඇනියුෂන් ෆන්ඩ්ස් ඕනම එකකට තියෙන තෝරා ගැනීම තමයි මේ මේ ඔප කරපු එක්ස්චේන්ජ් එකට එක්ක සහභාගී වෙන්න කැමැත්ත ප්‍රකාශ කරන්න පුළුවන්. වෙලා මේ තියෙන බොන්ඩ්ස් ටික රජයට දීලා අලුතෙන් බොන්ඩ්ස් ලබාගෙන ඒ ක්‍රම ඉදිරියට යන්න පුළුවන්. එහෙම නැත්නම් තියෙන පොලිය තියෙන තමන්ගේ ආදායමෙන් 14ක් රජයට බදු ගෙවීම වෙනුවට 100 බදු ප්‍රතිශතය 30 දක්වා වැඩි කළා. එතකොට රජයට ඒ පැත්තෙන් ඒ සහනය ලබා ගැනීම තමයි බලාපොරොත්තු වෙන්නේ. එතකොට ඒක තමයි දල වශයෙන් එක අනිත් එක තමයි පොඩි දෙයක් තියෙනවා අර රාජ්‍ය බැංකු ඒවා තියෙනවා SLDB සංවර්ධන බඳුන් කර සහ FCB loans කියලා යම්කිසි පොඩි ප්‍රමාණයක් තියෙනවා. ඒ ටිකත් යම්කිසි ආකාරයක ඔප්ෂන්ස් 3ක් තියෙනවා. එකක් මේ අර ISP වලට ඔෆර් කරපු විදියට එකක්. එහෙම නැත්නම් බයිලැටරල් විදියට ඔෆර් කරපු රිසර්ච් කිරීම ඩොලර් වලින් දෙනවා නම් එහෙම නැත්නම් රුපියල් වලින් ගන්න පුළුවන්. මම හිතන්නේ බැංකුව වඩාත් කැමති දක්වන්න අපි හිතන්නේ ඒක රුපියල් වලින් එක්ස්චේන්ජ් කරන එක. ඒගොල්ලන්ට පොලිස් රේට් එක අපේ මේ තියෙන ප්‍රතිපත්ති පොලි වෙන පාතියට 100ක් වැඩි කරලා ග්‍රේස් පීරියඩ් එකක් නැතුව ඒකට දීර්ඝකාලීන බොන්ඩ්ස් ගන්න පුළුවන්. ඒවට සමහර ඒවාට සෙටල්මන්ට් වලට අඩු අයට කෑෂ් දෙන්නත් යම්කිසි භාණ්ඩාගාර තීරණ කරන්න පුළුවන්. ඒක පොඩි ප්‍රමාණයක් තියෙන්නේ. ඒතර ඕක තමයි විශේෂයෙන් දේශීය ප්‍රතිස්ථාපනය සඳහා ඉදිරිපත් කරපු යෝජනාව. ඒක තමයි දැන් ලේකම්තුමා කිව්ව විදිහට පාර්ලිමේන්තුවට පබ්ලික් ෆිනාන්ස් කමිටි එකට ගිහලා පාර්ලිමේන්තුවට ඉදිරිපත් කළා. මේ කාලය තුල අවසන් කරාම ඊළඟ වැඩ කරන පටන් ගන්න දින තුල මේකට නොටිස් එකක් අනවුන්ස් කරන ලොන්ච් එක. එතකොට සති කිහිපයක් ඇතුළත බොන්ඩ් එක්ස්චේන්ජ් එක කරලා අපි බලාපොරොත්තු වෙන මේ මාස අන්තිම වෙනකොට බොන්ඩ් එක්ස්චේන්ජ් එක කම්ප්ලීට් කරලා අලුතෙන් බොන්ඩ්ස් පරණ බොන්ඩ්ස් අරගෙන අලුතෙන් බොන්ඩ් ඉෂුව කරලා මාකට් එක ජූලයි මාසය ඇතුළත මේක සම්පූර්ණ කරන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. Take long time. No, SLDB. So I mean, briefly, what we have proposed is to. There are three parts. The central bank holdings will be restructured. Treasury bills will be exchanged for treasury bonds.
longer term treasury bonds. I think there's a grace period of 5 years and then maturity extension for treasury bills held by central bank. Second part, the bank treasury bonds held by banks would not be entitled for the exchange. Those are excluded for reason that I already explained, because they are paying higher taxes. Bank system already make a contribution in terms of their contribution to the economy. So what we are suggesting is to offer a treasury bond exchange for treasury bonds held by superannuation funds, including EPF, for which what government is offering is what they call step down coupon. There will be new bonds issued in exchange of older bonds held by superannuation funds. Those new bonds will carry 12% coupon until 2025, and thereafter 9% for over a longer period. And those will be there will be 12 instruments maturing from 2027 to 2038, and until 2027 interest all will be paid at these rates, and which will this proposal will ensure EPF can pay at least 9% return to their members, and also their balances, whatever balances they are having now, will not be reduced at all. They will maintain the same balance. They will get 9% return going forward in the future, and depending on their investment going forward, they can even earn higher return on the new bonds. Those will be issued if they invest in those bonds. For the SLDB and SCBUs, the offer is that there are two offers. First one, exchange of outstanding SLDBs again new US dollar instruments. If they want to get US dollar instrument, there are two instruments. One is what we are offering, nominal haircut of 30%, 6-year final maturity, interest is 4%. That's first one. Other one is 15-year final maturity. It's a longer repayment, no nominal haircut, but longer maturity from 2030. Final maturity 2030 is 9-year grace period, interest 1.5%. And the third option is LKR option, Lanka Rupee option, which will under that option government will offer 10-year final maturity, maturing in 2033. There are no grace period. Interest rates would be floating interest rates. This policy rate plus 1%. So past due interest all will be added up, and that can be settled later. So those are three options for SLDB holders. Thank you. This is in line with what you have offered the international sovereign bond holders. So, no, that's what we basically under discussion. So that's what we would expect from international bondholders. But that, no, that's what we are asking. That that's not final yet. That's what we are asking. Yeah, Governor, what would it mean for the bilateral creditors? That's also, I think, it's under negotiation. I don't think we can reveal whatever. This is under negotiations. And Governor, sorry, you mentioned the common platform for bilateral debt negotiation. So as of now, there were concerns that I would like to focus only on DDO here, because this is about domestic debt. Sure. Since you mentioned the point, Governor, it's just a follow-up. So that's, we all know there's a Paris Club platform. All the discussion are going on. Before we go to the Q&A session, shall we ask Senior Economic Advisor Dr. Samarthang also to make some comments, please? සාකච්ඡා කරන්නේ අද දේශීය ණය ප්‍රතිව්‍යුහකරණය පිළිබඳව. අපි මෙතෙන්ට ආවේ 2022 තිබිච්ච ආර්ථික අර්බුදයෙන් යන්න ප්‍රවේශ වෙන්න මාර්ගයක් නැති නිසා රජය තීරණය කරා ජාත්‍යන්තර මූල්‍ය අරමුදලේ සහාය ලබා ගැනීමට. ඒ සඳහා අපි මාණ්ඩලික මට්ටමේ එකඟතාවයක් සැප්තැම්බර් මාසයේ ගිය අවුරුද්දේ එකඟතාවයට පැමිණියා. නමුත් එහිදී වෙන අවස්ථාවල වගේ නෙවෙයි ජාත්‍යන්තර මූල්‍ය අරමුදල ප්‍රකාශ කර සිටියා රජයේ ණය සමස්ත ණය
තිරසාර භාවයකට පත් වෙන තුරු එහෙම නැත්නම් දිගින් දිගටම ජාත්‍යන්තර මූල්‍ය අරමුදල කියා හිටියා අපේ ණය ප්‍රමාණය තිරසාර භාවයෙන් ඔබ්බෙහි තියෙන්නේ එළියේ තියෙන්නේ නිසා තිරසාරදාරයට පත් වෙන තුරු ඒ සඳහා වැඩ කටයුතු කරන තුරු අධ්‍යක්ෂ මණ්ඩල විධායක මණ්ඩලයේ මේ විධායක සභාවට ජාත්‍යන්තර මූල්‍ය අරමුදලේ ඒව යෝජනාව ලංකාවෙන් ඉදිරිපත් කරපු යෝජනාව ඉදිරිපත් කරන්න බෑ කියන එක. ඔබතුමාලාට මතක ඇති සැප්තැම්බර් මාසේ 1 වෙනිදා ඉඳලා මේ අවුරුද්දේ මාර්තු 20 වෙනිදා වෙනකන් රජයට ණය දීලා තියෙන ජාත්‍යන්තර ණයකරුවන් අතර දීර්ඝ සාකච්ඡාවක් තිබුණා. ඒ සාකච්ඡාවේ මූලික අරමුණ උනේ ෆයිනෑන්සින් ඇෂුරන්ස් මූල්‍යකරණ සහතිකයක් එම ණයකරුවන්ගෙන් ලබා ගැනීම. අපිට ඒක සම්පූර්ණ කරන්න පුළුවන් උනේ මාර්තු මාසේ 2 වෙනි සතියේ මේ අවුරුද්දේ. ඒ අනුව මාර්තු මාසේ 20 වෙනිදා වෙනකොට ජාත්‍යන්තර මූල්‍ය අරමුදල එකඟ වුණා අපේ ඉල්ලීම පිළිගැනීමට සහ ඉදිරියට කටයුතු කිරීමට. ඒ අනුව අවුරුදු 4ක වැඩසටහනක් ඇතුලේ තමයි දැන් අපි ක්‍රියාත්මක වෙන්නේ ජාත්‍යන්තර මූල්‍ය අරමුදල එක්ක. එහි ප්‍රධාන අංග 5ක් තියෙනවා. පළවෙනි එක තමයි ආදායම් පාදක රාජ්‍ය මූල්‍ය ඒකාබද්ධකරණයක් සිද්ධ කරන්න ඕනේ කියන එක. සරල වශයෙන් සඳහන් කරොත් රජයේ ආදායම 10% නිෂ්පාදනයේ 8% මට්ටමකට වැටලා තිබුණා 2020-21 අවුරුදු වල. ඒ තත්ත්වය ඉහළ නංවා ගන්න ඕනේ කියන තවත් කරුණු ඒට අන්තර්ගතයි. දෙවෙනි කාරණේ තමයි අපි අද කතා කරන ණය ප්‍රතිව්‍යුහකරණය පිළිබඳ කතාව. ණය තිරසාරභාවය ලංකාවේ නැහැ කියන එක ජාත්‍යන්තර මූල්‍ය අරමුදල කිව්වේ බොහෝ කාලයකට කලින්. ඒ දෙවෙනි කාරණේ. තුන්වෙනි කාරණේ තමයි මිල ස්ථායීතාවයක් රට තුල ගොඩනගා ගන්න ඕන කියන එක. ඒකට ප්‍රධාන කාරණේ තමයි ඔබතුමාලාට ටික විස්තර කරන්නත් ඕනේ නැහැ. ඇත්තටම අපේ රටේ මෙතෙක්කල් නොදකපු උද්දමනකාරී පරිසරයක් පහුගිය අවුරුද්දක එකමාරක තුල තිබුණා. ඒක යම් ප්‍රමාණයකට ස්ථාවර භාවයකට පත් කරගන්න ඕනේ කියන කාරණේ තුන්වෙනි එක. හතරවෙනි එක මහ බැංකුව බොහොම අවධාරණයෙන් කියපු කාරණේ මූල්‍යාංශයේ තියෙන ස්ථාවර භාවය ආරක්ෂා කරගන්න ඕනේ කියන එක. ඒ සඳහා විශාල පියවර ප්‍රමාණයක් මහ බැංකුවත් රජයත් අරගෙන තිනවා. ඊට අමතරව පස්වෙනි කාරණේ වශයෙන් දූෂණ විරෝධී ක්‍රියාපිළිවෙතකට රජය ප්‍රවේශ විය යුතුයි. ඒක ඒ සඳහා ව්‍යුහාත්මක ප්‍රතිසංස්කරණ සිදු කළ යුතුයි. ඒ වගේම රටේ ආර්ථික වර්ධනය නංවා ගැනීම සඳහා ව්‍යුහාත්මක ප්‍රතිසංස්කරණ සිදු කළ යුතුයි කියන එක. එතකොට මේ කරුණු පහෙන් ණය ප්‍රතිව්‍යුහගතකරණය කියන කාරණේ ඇර අනිකුත් කාරණා සම්බන්ධයෙන් වන රාජ්‍ය ප්‍රතිපත්ති දැන් ක්‍රියාත්මකයි. ඒවයි සාධනීය ප්‍රතිඵලත් බොහෝ ඒවා තියෙනවා. රටේ සමස්ත ණය ප්‍රමාණය 2022 අගභාගය වෙනකොට ණය තොගය එක්සත් ජනපද ඩොලර් වලින් බැන්නාම බිලියන 83.67 බිලියන 83.7ක් කියලා ගන්න පුළුවන්. අද අපි කතා කරන මාතෘකාවට අයත් දේශීය ණය ප්‍රමාණය එක්සත් ජනපද ඩොලර් වලින් බිලියන 42.1. ඉතුරු හරිය විදේශ ණය විදිහට තමයි සලකන්නේ. ඒනුත් ප්‍රතිව්‍යුහගතකරණයට අදාළ කරගන්නේ බිලියන 19.8ක ප්‍රමාණයක්. ඒ ප්‍රධාන ආයතන 4කට අයිති ශ්‍රී ලංකා මහ බැංකුවට, ඒ වගේම බැංකු කීපයකට, වාණිජ්‍ය බැංකු සහ අනිකුත් බැංකු වලට, ඒ වගේම EPF එකට, අර්ථසාධකාර මුදලට, ඒ වගේම තවත් වෙනත් මූල්‍ය සහ රජයට ණය සපයලා තියෙන ආයතන වලට තමයි ඒක අදාළ වෙන්නේ. මේක හතරට තමයි අදාළ වෙන්නේ මේ බිලියන 19.8 කියන එක. ඒ ආයතන හතර නැත්නම් මේ වර්ගීකරණ කරපු ආයතන හතර ඇතුලේ ණය ප්‍රතිව්‍යුහගතකරණය කියන එක විවිධාකාරයට සිද්ධ වෙන්නේ. හැබැයි අවසාන ප්‍රතිඵලය අපි බලාපොරොත්තු වෙනවා කිසියම් ආකාරයකට මිශ්‍රිත වැඩපිළිවෙලක් ඔස්සේ යම්සි සහන
ප්‍රමාණයක් රජයට ලබා ගැනීමට ප්‍රතිවිකරගත කරන්නේ ඔස්සේ. ඒ පමණයි මම දැනට කියන්නේ. ඔබතුමාලගේ ප්‍රශ්න වලට තියෙනකොට අපි ඒ ගැන සාකච්ඡා කරමු. පුළුවන් තරම් අපි අද කතා කරන මාතෘකාවට විතරක්ම සීමා වෙනවා. ගොඩක් ස්තුතියි. Governor, this 9% return on EPF ETF, even if the market is at market interest rate is at 16-17%, still EPF contributors will get 9%, right? Is that what you're saying? No. So EPF, this is in terms of bond exchange. EPF can assure, EPF can provide a return of 9%. Market interest rates are for new investment now. Yeah. If you look at the whole portfolio of say 3 trillion, whole portfolio cannot be repriced at market current interest rates. So whenever they still can earn higher return if they invest new for their new funds. That's up to the EPF. At the same time, are you all considering to diversify the investment through some other means, EPF, ETF investment? No, that's up to the EPF investment committee to determine. That's completely different independent process. EPF can make their own decisions where to invest, how to invest in new instruments or diversify. That's a different thing. It has nothing to do with this thing. This is about bond exchange, that what they are holding now would be exchanged to new bonds, new series of bonds which are longer maturity and 12% interest at the beginning and 9% thereafter. Any new investment, that's up to the EPF to decide that based on their investment strategies. Can't see it. Mic adina de. When are you planning to complete the bond exchange and the new bond First auction? bond exchange we intend to complete within the month of July, and there will be notice issued soon after the approval of the Parliament, resolution approval of the Parliament on first day. The exchange will be launched, and then there will be timelines for them to give their consent or whatever the option, and then we are hoping the bond exchange can be completed by the end of July. Parliament has not yet approved it. Yes, this is a proposal. Government has approved this. මං හිතන්නේ මම ඒ වෙනත් අයක දස් ප්‍රකාශ කිරීම සුදුසු නැහැ කියලා. ඒක එතුමාලා ප්‍රකාශ කරයි දැන් කෝප් එක තියෙනවා පාර්ලිමේන්තුව තියෙනවනේ. අපි ගිහිල්ලා එතෙන්දී ඉදිරිපත් කරේ මේක තමයි විසඳුම යෝජනා කරන දේ ඉදිරිපත් කරා. එතන සාකච්ඡා වුණා සම්බන්ධයෙන්. මහ බැංකුවතුමා දැන් දේශීය ණය ප්‍රතිව්‍යුහගතකරණය යටතේ EPF ෆන්ඩ් එකෙන් රජයට සපයලා තියෙන ණය මේ රිඩක්ෂන් කරන්න හරි මැචුරිටි පීරියඩ් එක දීක් කරන්න හරි බලාපොරොත්තු වෙනවද? ඒක තමයිනේ දැන් කිව්වේ ඒකේ තියෙන දීපු ණය නෙමෙයි. EPF එක භාණ්ඩාගාර බඳුන් කරවල ආයෝජනය කරලා ලබාගත් භාණ්ඩාගාර බඳුන් කර නැවත රජයේ මිලදී අරගෙන ඒ වෙනුවට අලුතෙන් බඳුන් කර නිකුත් කරනවා. පළවෙනි අවුරුදු කිහිපය තුළ 12%ක පොලියක් ලැබෙන කූපන් එක ඉදිරි කාලය තුළ 9% පොලිය ලැබෙන විදිහට බඳුන් කර නිකුත් කරනවා. ඒගොල්ලන්ට වාර්ෂිකව පොලිය දිගටම ලැබෙනවා. පළවෙනි අවුරුදු 5 තුළ පොලිය පමණයි ගෙවන්නේ. ඊට පස්සේ මැචුරිටි 2027 එහාට ක්‍රමානුකූලව ඒ සම්පූර්ණ මැචුරිටි එක කියන්නේ කැපිටල් එක ගෙවාගෙන යනවා. ඉතින් තමයි මේ බොන්ඩ් එක සක්ෂ කරන්නේ. Governor, do you think that this exercise is enough to make Sri Lanka's debt sustainable, the DDR? That's what I mentioned. We show the debt targets that we are supposed to make to restore the sustainability. So we hope that this is a domestic contribution, and we are in the process of negotiating with both bilateral and commercial creditors. We hope that they also will agree to a solution. That we have 2 more months to complete. So if we agree, if all will be able to agree to the solution, then we should be able to restore the sustainability. There won't be a phase 2 of No, DDR? I don't think this is the solution. At least if you can see the numbers in the presentation, it certainly bring down the debt to GDP below 95%. Gross financing will be below 13%, and debt service payments will be 4.5% per annum. So that's a very reasonable, sustainable solution. I don't think there's any need for us to do it again.
which SOEs have been having? Anything that No, central bank has nothing. discussed? There's nothing for SOE debts. Already some of the government guaranteed SOE debt has been absorbed by the government. That's in the treasury, with the treasury now. අධිපතිතුමනි මෙහිදී සඳහන් කළා මේ ප්‍රතිව්‍යුහගතකරණය කිරීමට අදාළ බිලියන 19.8ක් කියලා. එතකොට මේ EPF එකේ මේ ක්‍රියාවලිය හරහා ඒක සම්පූර්ණයෙන්ම අත්පත් කරගන්න පුළුවන් හැකියාව තියනවද? කොච්චර කාලයක් වගේ ගත වෙයිද ඒ ප්‍රමාණය අත් කරගන්න? තේරුණා ප්‍රශ්නේ පැහැදිලි නෑ. දැන් මෙතන කිව්වා ණය ප්‍රතිව්‍යුහගතකරණය කිරීමට අදාළ වන්නේ ඩොලර් බිලියන 19.8ක් කියලා. එහෙම කිව්වද? මම දන්නේ නැහැ නම්බරයක් කියලා. කියන්නේ අපි දැන් මේ කතා කරන දේශීය ණය ප්‍රතිව්‍යුහගත කිරීමට අදාළ කොටස ඩොලර් වලින් ගත්තන් පස්සේ 19.8 බිලියන රුපියල් වලින් ගත්තන් පස්සේ දල වශයෙන් 6 ට්‍රිලියන්. ඒ 6 ට්‍රිලියන් එකේ සුපර්ඇනුවේෂන් එකට අදාළ කොටස ට්‍රිලියන 3.5ක් වෙනවා. ඒකට අදාළ කොටස තමයි ඔය අපි කතා කරන්නේ. EPF ETF අර ඔක්කොම සුපර්ඇනුවේෂන් තියෙන ඒ කොටස ඇතුලේ. එතකොට ඉතුරු කොටස කොහොමද ළඟා කරගන්නේ? ඉතුරු කොටස තියෙන්නේ සෙන්ට්‍රල් බැංක් ට්‍රෙෂරි බිල්ස් කොටස තියෙනවා. ඒකේ තියෙනවා ට්‍රිලියන 2.6ක්. බැලන්ස් එක තමයි SLDB and FCB කියලා තියෙන්නේ. Mr. Senator, you can help me, like, governor said that the tax on this EPF superannuation funds will be increased from 14% to 30%. Can you elaborate on that? How does it happen? දැන් තියෙන්නේ දැන් corporate tax එක දැන් EPF superannuation එකට අදාළ වෙන්නේ අදට දැන් ඔක්කොම අනිත් ස්ටෑන්ඩඩ් රේට් එක තියෙන්නේ 30% corporate tax එක EPF එකට විතරක් තියෙන්නේ 14%. එතකොට දැන් මේ අපේ DDO එකට ආවොත් ඒගොල්ලන්ගේ 14% එක ඒ විදිහටම ඇප්ලයි වෙනවා. එහෙම නැත්නම් ඒගොල්ලන්ට ස්ටෑන්ඩඩ් රේට් එකට ඒ ෆන්ඩ්ස් ලයබල් වෙනවා. එතකොට දැන් ඒගොල්ලෝ choice එකක් තියෙනවා තෝරගන්න මේ DDO එකට ඒ කියන්නේ දේශීය ණය ප්‍රතිව්‍යුහගතකරණයට යනවද එහෙම නැත්නම් ඒගොල්ලෝ ඉන්නවද කියන එක. එතකොට දේශීය ප්‍රතිව්‍යුහගත කිරීමට ගියොත් ඒගොල්ලන්ට අර දැන් තියෙන 14% එකම ඇප්ලයි වෙනවා. එහෙම නැත්නම් ස්ටෑන්ඩඩ් රේට් එක විදිහට 30% ඇප්ලයි වෙන්නේ. එතකොට මොකද 30% කියන්නේ දැන් ගවර්නර් කිව්වා වගේ අනිත් ඔක්කොම සෙක්ටර් එක බැංකින් සෙක්ටර් එක 50% තියෙනවා. අනිත් කෝපරේට් ඔක්කොම ඉන්ෂුරන්ස් and අද ඔක්කොම 30% තමයි ඒගොල්ලන් ඉන්කම් ටැක්ස් එක ලයබල් වෙන්නේ. 14% දීලා තියෙන්නේ EPF සුපර්ඇනුවේෂන් ෆන්ඩ් වලට විතරයි. ඒතර මේකට එනවා නම් ඒගොල්ලන්ට ඒ රේට් එකම තියෙනවා. එහෙම නැත්නම් 30% වලට ලයබල් වෙනවා. ඒතර choice එක තියෙන්නේ ඒගොල්ලන්ට වඩාත් සුසු එක මොකද්ද වැඩිම රිටර්න් එක තියෙන එක බලලා ඒ අනුව තීරණය ගන්න. අධිපතිතුමනි ඔබතුමාගේ අර ප්‍රකාශ කරපු බැංකු පද්ධතිය යටතට මේ මූල්‍ය ආයතනත් අඩංගු වෙනවද? ඔව් ඒ බැංකු පද්ධතිය කියන්නේ මේ සම්පූර්ණයෙන් මේ ඒ කියන්නේ මහජන තැන්පතු ලබා ගන්න ආයතන කිසිම දෙයකට මේක ඒගොල්ලන්ට මේක අදාළ වෙන්නේ නැහැ. Governor, yeah. Can you explain on the phase 2 of DDO where you're going to get a hit, the central bank is going to get a hit, the biggest hit, I think. Yeah. Explain that. And then if you were going to safeguard the banks, why did you create or there was an impression created that there'll be a run on the banks and extend with the 5-day holiday. Was that relevant? Yeah, I think that's a misunderstanding. So, I mean, you as a respected financial journalist would know when these things are announced, and there could be a lot of speculation, manipulation in the markets if markets are kept open. So that's the main reason why Friday was announced as a holiday, because all approval will be obtained after the parliament approval. In between there will be a lot of discussion, but obviously proposal is out, it's a proposal. Not yet approved by the parliament properly in legal terms. So until then there could be a speculation because those are market trading. In one hand, treasury bonds can be traded in the market, and on the other hand, bank stocks can be traded in the market on the speculation and manipulation. So just to prevent that kind of a market panic, speculation, stabilize the markets, that's the reason we wanted to announce Friday as a holiday, that markets would not function. That's the only reason, nothing to do with the banking system concerns or stability. So why we announce
because there's a lot of speculation even before that there will be a impact on public deposits, a lot of inquiries about whether they need to withdraw their money from the banks. Just to settle those concerns, that's why I came out and explained the reason for this announcement of the public holiday is to complete this domestic debt optimization process properly within a proper time period, and so that can be discussed publicly, can have debate in the Parliament committees, and finally approve and announce the strategy and launch the strategy on the first working day before markets open. That's the whole idea. අධිපතිතුමා And central bank, yeah. Central bank, obviously, we already announced it earlier. That is not new thing. Treasury bonds, treasury bills held by central bank is about, I think, more than 2.6 trillion. The stock will be exchanged for treasury bonds for a maturity, I think, can't remember the numbers. We will be getting 4 instruments. Maturity from 2032 carrying 4% equal to 4% of tendered amount. 6 instrument maturing between 33 and 38, that's 14%, and then step down coupon at the beginning 12.4% until 2024, 7.5% until 2026, and 5% until the maturity. So those are the coupons, T-bonds carrying those coupons we will be getting in exchange for treasury bills. Those, if not, would be matured within 1 year period. අධිපතිතුමා ISB වල ඉන්වෙස්ට් කරලා තියෙන දේශීය වාණිජ්‍ය බැංකු සහ දේශීය ආයතන මෙහිදී සලකන්නේ දේශීය ණය හිමියන් විදිහටද නැත්නම් විදේශීය ණය හිමියන්? විදේශීය ණය හිමියන් විදිහට. මොකද ISB කියන්නේ වෙනම ඉන්ස්ට්‍රුමන්ට් එකක් under different law. ඒකට ඒගොල්ලන්ට තියෙන මොන හරි ඇග්‍රී වෙන සොලියුෂන් එක තමයි හැමෝටම ගන්න වෙන්නේ. ඒක වෙනමම සලකා බලන්න වෙන්නේ විදේශීය ණය ප්‍රතිවගත කර විතරින් වාණිජ්‍ය ණය ප්‍රතිවගත කිරීමේදී තමයි ඒක. ඔබතුමා කලින් සඳහන් බැංකු උපද්දයට වෙන මම මුලින් සඳහන් කරන්න ඕන බැංකු උපද්දතියට අපි මහ බැංකුව විසින් උපදෙස් දීලා තියෙනවා. දැනටම ඒගොල්ලන්ගේ ISB holding තියෙනවා බැංකු 4-5ක්. ඒ අයට ප්‍රොවිෂන් කරන්න කියලා තියෙන දැනටම 35ක් ප්‍රොවයිඩ් කරලා තියෙන්නේ ඒගොල්ලන්ගේ ඒ ඉන්වෙස්ට්මන්ට් වලින්. එතකොට අලුතෙන් යම්කිසි ආකාරයක යම්කිසි බලපෑමක් බැංකු පදයට වෙනවා. ඒ නිසා 35ට වැඩි හැයකට්ටක් ගත්තොත් තමයි ඒගොල්ලන්ට බලපෑමක් වෙන්නේ. ඒ කියන්නේ දැනටම 35ක් ඒගොල්ලෝ ඒක වෙන ප්‍රොවිෂන් කරලා තියෙන්නේ. ඒ නිසා ඒකෙන් බැංකු පදයට කිසිම අලුතෙන් ස්ට්‍රෙස්යක් හානියක් වෙන්නේ නැහැ කියන තමයි අපේ බලාපොරොත්තු. මුලින් සඳහන් කළ විදිහට ඔවුන් 150කට වඩා ආදායමක් දෙන නිසා රජයට උන්ට යම්කිසි සහනයක් දෙන්න පුළුවන්ද ඒ කාරණේදී? ඒකේ තියෙනෝනේ අර එකම ඉන්ස්ට්‍රුමන්ට් එක කම්පැරබල් ට්‍රීට්මන්ට් එකක් කියලා තියෙනෝනේ. ඒ කියන්නේ හැමෝටම සාධාරණ ඒ කියන්නේ සවරින් බොන්ඩ් එකක් තියෙන ආයෝජකයාට හැම ආයෝජකයන් එක විදිහට තමයි සලකන්නේ. අධිපතිතුමා මේ ඔබතුමා කිව්වා මේ අරමුදල් වල ආයෝජනය ඒගොල්ලන්ට තීරණය කරන්න පුළුවන් තෝරා ගැනීමක් තියෙනවා කියලා. නමුත් ඇත්තටම මේ තෝරා ගැනීම කරන්නේ කවුද? මේ අරමුදල් වල කොටස්කාරයෝ වෙන්නේ වතුකම්කරුවෝ අපි වගේ සාමාන්‍ය වෘත්තීන් කරන අර. එතකොට අපි නෙමෙයි තීරණය කරන්නේ මේ අපි මොකද තෝරගන්නේ කියලා. එතකොට ඒකේ අසාධාරණයක් තියෙනවා නේද? ඒක තෝරා ගැනීම කරන්න තියෙන ඒක අරමුදල් වල පාලනය කරන තියෙනවනේ අපි කියමු දැන් EPF එක නම් මුදල් මණ්ඩලය තමයි කස්ටෝඩියන්. නමුත් ඒ මුදල් මණ්ඩලය කියන්නේ රජයේම පත් කරපු පිරිසක්. කම්කරුවෝගේ නෑ දැන් මේ රටේ තියෙන නීතිය අනුව EPF එකේ නීතිය අනුව මුදල් මණ්ඩලය තමයි යම්කිසි ආකාරයකට ඒ සමාජිකයන් වෙන්නේ මේ අරමුදල බාරකරු විදියට. එතකොට මේ රජය විසින් කියනකොට ඒ කියන්නේ රජයනේ ණය දෙන්නේ. අපි තමයි ඒකට EPF තමයි ඒකට ආයෝජනය කළේ. ඒක නිසා තමයි අපි සම්බන්ධ වෙන්නේ මේකට. උදාහරණ මේ EPF එකේ සමාජිකයන් වෙනුවෙන් ගන්න පුළුවන් හොඳම විසඳුම මොකක්ද කියන එකට තමයි අපේ දායකත්වය මේ සාකච්ඡාවේදී සිදු වෙන්නේ. එතකොට ණය දීපු පුද්ගලයා විදියට රජයට කියන්න පුළුවන් මේ අවස්ථාවේදී රජයේ ණය ගැනීමේ තිරසාර බලයක් නැහැ. මේ විදියට අපිට ණය ගන්න බෑ කියලා කිව්වොත් අපිට EPF එක නේ කාඩ්වත් සතයක්වත් හම්බෙන්න නැති වෙන්න පුළුවන්. හැබැයි මෙතෙන්දී සාකච්ඡා කරලා ණය මෙතෙක්කල් බාණ්ඩාගාර බිල්පත් බදුම් කර EPF එක සහ ආයෝජන කරපු අයට කිසිම අඩුවක් නැතුව මුදල පොලිය හැම එකම මෙතෙක්කල් සියලුම දේ ගෙවලා තියෙනවා.
අපි ඒකත් කල්පනා කරන්න ඕනේ. ඒ කියන්නේ රජයට කොච්චර මුදල් අමාරු තිබ්බත් බාණ්ඩාගාර බිල් ප්ලස් සහ බඳුන් කර වලට මෙතෙක් සියලුම ආයෝජන වලට ඒ ආකාරයට ගෙවලා තියෙනවා. හැබැයි විදේශීය අයට දැන් ගිය අවුරුදු අප්‍රේල් ඉඳන් ගෙවීම නවත්තලා තියෙනවා. ගෙවීමට නොහැකි වීම නිසා. එතකොට මේ දිගටම ගියොත් එහෙම වෙන්නේ රජයට මේ ආකාරයට මේ පොලි වලට රජයේ ආදායම හැපෙනවද අඩු කියලා. ඒතකොට රජයේ ප්‍රකාශ මේගොල්ලෝ ප්‍රකාශ කරොත් එහෙම මිදින්දිරියට අපිට ණය ගෙවීමේ හැකියාවක් නැහැ. මේක තාකල්ක නවත්තනවා කියලා EPF එකට 109 නෙවෙයි 0.0 තමයි ලැබෙන්නේ වෙන්නේ. කිසිම දෙයක් නොලැබෙන්න පුළුවන්. ඒ අවධානය අඩු කළා රජය ඉදිරිපත් කළා තියෙනවා මෙන්න මේක තියෙනවා අවශ්‍ය නැත්නම් රජයේ බදු ගෙවීමේ අයිතිය තියෙන ජනතා පාර්ලිමේන්තුව සහ බදු ගෙවීමේ ඒක. ඒතර රජය තීරණය කරොත් මේ බදු ගෙවන්න කියලා. මුකුත්ම කරන්න ඕනේ නැහැ 30ක් බදු ගෙවනවා අනිත් හැමෝම වගේ. ඒතර EPF එක තෝරගන්න තියෙන අනිත් හැමෝටම මේ රජය තීරණය කළා තියෙනවා මේ කරහා මෙන්න මෙහෙම තමයි විසඳුම. එක්ක 30ක් බදු ගෙවන අනිත් හැමෝම වගේ. එහෙම නැත්නම් මේකට සහභාගී වෙලා යම් කිසි ආකාරයක දැනට තියෙන පොලිය ඒ ආකාරය සඳහන් කරගෙන දැනට තියෙන මුදල ආරක්ෂා කරගෙන ඒ ඔප්ටිමයිසේෂන් කියන්නේ මොකද්ද හොඳම විසඳුම කියන එක තමයි මේ සාකච්ඡා මාර්ගයෙන් ඇවිල්ලා තියෙන්නේ. ඒක තමයි මේ කළා තියෙන්නේ. So I can't hear you. If the banks were also included in this data, could they have absorbed it? Could they have run with it? Does anyone can speculate about this? I mean, our position is that their banks are already is not. We don't want to take the risk of bank run. What is the cost of the bank run? So who is going to lose the value of their deposits? Whole country will suffer if there is a bank run. The economy will collapse. All depositors will lose their money. We know the examples of, for example, small finance companies like ETH, the Finance, Golden Key collapse. Had an impact on certain section of people who held deposits. If the whole country people's their savings are going to be basically going to be affected like this that way, what is the cost? No one can imagine that kind of cost. That's why it's important to protect the public deposits through the banking system. That's where banking holdings or banks have been excluded. අධිපතිතුමනි මේ දැන් මේ කලින් අහපු ප්‍රශ්නයකටම සමාන කොටසක් මේක ඇත්තටම දැන් EPF එක ගැන කතා කරනකොට ඔබතුමා බැංකු පද්ධතිය ගැන විවිධ බිය පැතිරීම බව කතා කරා. EPF එක සම්බන්ධයෙන් ඔය ආකාරයෙන්ම මතමතාන්තර පළවන රජයේ කොටසක් තියාගන්න යනවා ගෙවන්න නැතුව යනවා වගේ නොයෙකුත් කතන්දර පහුගිය ටිකේ ගියා. ඒකෝට දැන් මේ භාණ්ඩාගාර බිල්පත් ක්‍රමයේ හෝ ඔබ යෝජනා කරන අනිකුත් කියන්නේ අනිත් 130 බදු ක්‍රමයේ යටතේ මේකේ අන්තිම කෙලවරේ ඉන්න අපි දැන් කිව්වොත් අඩු ආදායම් ලැබි කම්කරු වගේ බොහෝ පිරිසක් මේකට දායක වෙලා ඉන්නේ. එයා විශ්‍රාම යනකොට ලැබෙන මේ මුදලට ඒකට මොකද වෙන්නේ? සරලවම කිව්වොත් ඉතින් ලැබෙන මුදල ආරක්ෂා කර ගැනීම තමයි මේකෙන් ප්‍රධාන වශයෙන්ම සිද්ධ වෙන්නේ. ලැබෙන මුදල දැනට තියෙන මුදල ඒ ආකාරයෙන්ම වෙනසක් වෙන්නේ නැතුව තියෙනවා. ඊට අමතරව මේ මුදල ආයෝජන EPF එකෝ ආයෝජන කිරීම නිසා ලැබෙන පොලිය ආදායම ඒ තමන්ගේ තියෙන මුදලට 9% බැගින් ඉදිරි කාලය තුලත් පහුගිය කාලේ ලැබුණ 9%යි මේක සිදු කරන්නේ නැතුව ඉදිරියේදී 9% ලැබෙනවා කියන සාතිකය දීලා තියෙනවා. එතකොට ඒගොල්ලන්ගේ දැන් තියෙන තත්ත්වය සහ ඉදිරියේ තියෙන තත්ත්වය අතර වෙනසක් වෙන්නේ නැහැ මේක තුලින්. හැබැයි මේක නොකර ගියොත් එහෙම 30%ක් බදු ගන්න කියලා සිද්ධ වුණත් ඒගොල්ලන්ට මීට වැඩිය ගෙවන්න තියෙන 9% ගෙවන්න බැරි වෙයි 7%ක් 8%ක් විතර වෙයි ඒකට ගියොත්. ඒතකොට තෝරා ගන්න තියෙන්නේ අපි EPF එකේ කස්ටෝඩියන් විදියට සමාජිකයන් වෙනුවෙන් මොකක්ද ඒගොල්ලන් තියෙන හොඳම විශ්වම කියන එක එතෙන්දී අපිට තෝරා ගන්න වෙන්නේ අපි දකින්න විදියට මූලිකව ඒක තව හොඳට කරුණු අධ්‍යක්ෂ සලකා බලලා මොන බොන්ඩ්ස් තියෙන්නේ කොහොමද වෙන්නේ යීල්ඩ් එක මොකක්ද දැන් ඒ සලකා බලලා අපේ තීරණ ගන්න ඉදිරියේදී ඒක බොන්ඩ් එක්ස්චේන්ජ් එක අනවුන්ස් කරාම නමුත් මට පේන විදියට මේ තියෙන බොන්ඩ් එක්ස්චේන්ජ් එක සහභාගී වුණොත් 9%ක් ගන්න පුළුවන් කියන විශ්වාසය තමයි අපි සඳහන් කරලා තියෙන්නේ. tempat ඒ තියෙන අර මුදලේ බැලන්ස් එකට මුකුත් වෙන්නේ නැහැ. ඒක ඒ ආකාරයෙන් පවතිනවා. මම දැන් ඒක විශේෂයෙන්ම සඳහන් කළ යුතු වාර්තා කළ යුතු කාරණයක් ඔබතුමා කිව්වා හරි මේක අපි අනවුන්ස් කරන්න ඉස්සෙල්ලා ගොඩාක් අය ස්පෙකියුලේට් කරා මේක අපි කියන්න ඕනේ මොකක්ද උනේ කියලා. ඉතින් මේකත් හරි විදිහට මේවා කරන්න ඒ ළඟේ ගෙවන ගෙවීම මේ විදිහටම සිද්ධ කරනවා. ඒකට බලපෑමක් වෙන්නේ නැහැ කියන එකයි 9% පොලියක් ලැබෙනවා කියන එක අනිවාර්යෙන් සඳහන් කළ යුතුයි විශේෂයෙන්. කොච්චර කොහොම කිව්වත් ඔය දුර්මත යන්නේක නතර කරන්න බෑනේ. ඒතර රජයේ පාර්ශවයෙන් ඔබතුමාලා පාර්ශවයෙන් කොයි ආකාරයකද මේක ජනතාවට හරියට මේ තොරතුරු ගෙනියන්න වැඩපිළිවෙලක් හැදුවද? හදලා තියෙනවද?
ඔතෙන් ඇත්තටම ඔබතුමා කිව්වා වගේ දැන් මේකත් ඒකෙම එක කොටසක් තමයි. ඉතින් අපි හරි දේ කියලා දෙනවා. මොකද ඔබතුමා දන්න ඊයේ වෙනකම්ම තිබුණේ කොයි වගේ තත්ත්වයක්ද රට තුල. අපි හැමෝම දන්න මට කෝල්ස් කීයක් ආවද? අධිපතිතුමාලා හැමෝටම එහෙමයි මේක මොකක්ද වෙන්නේ යන්නේ බැංකු කඩන් වැටෙනවා රට විනාශයි කීයක් දෙයද කිව්වද? ඉතින් ඒක හරිම ඇත්තටම මට නම් හරිම වේදනාකාරී තත්ත්වයක්. මොකද මේක රට මූලා දීලා තියෙන ඉතාලම තියුණු අභියෝගයකට. මේ අභියෝගයට මුහුණ දෙනකොට ඒ මුහුණ අපි රටේ මේ තත්ත්වයේ තිබුණා වුණාට මම මුදල් ලේකම් මිත්‍ර විශේෂම සඳහන් කරන්න කැමතියි අපේ අභියෝගය තාම ඉවර නැහැ. මොකද මේක තිරසාර විදිහට පවත්වාගෙන යන්න නම් අනිවාර්යෙන් මේ හා සම්බන්ධ මේ කටයුතු කළ යුතුමයි. ඔබතුමාලට තේරෙන්නේ නැති අපි කොච්චර අවධානයකින් තියුණු ලෙස විශ්ලේෂණය කරලාද මේ තත්ත්වයට ඇවිල්ලා තියෙන්නේ කියන අපි දන්නවා බැංකුවේ තියෙන ප්‍රශ්න අපි දන්නවා ඔබතුම කිව්වා වගේ EPF එකට තියෙන ප්‍රශ්න ඒ අයටත් අසාධාරණයක් නොවන විදිහට බැංකුවටත් අසාධාරණයක් නොවන විදිහට නමුත් මේ තත්ත්වෙනුත් ගොඩ එන්න ඕනනේ ඒ ඔක්කොම සාකච්ඡා කරලා තමයි මෙතෙන් ආවේ මේ. ඉතින් ඔබතුමාලා කියන්නේ හැම දෙයක් ගැනම අපි දැනුවත්. ඉතින් කරුණාකරලා අපිට ඒ පණිවිඩය තමයි ඉස්සරහට ගෙනන්න අපි ඉදිරියටත් මම හිතන්නේ පුළුවන් විදිහට අපි රජයේ විදිහට මම හිතන්නේ විශේෂයෙන්ම සංවේදන ක්‍රියාමාර්ගය අරගෙන යන අපි බලාපොරොත්තු වෙනවා මේක ඔබතුමා කියන එක හරියටම හරි විශේෂයෙන්ම ඈත ගම්වලින් මේ මොකක්වත් කරගන්න බැරි දුප්පත් ඒ ජනතාවට තමයි මේකේ නියම පණිවිඩය යන්න ඕනේ. මොකද මේක නොකළොත් එහෙම වෙන්නේ. අපිට දේශීය ණය ප්‍රතිව්‍යුහගත නොකරොත් එහෙම මේ දායකත්වය අපි නොදොනොත් එහෙම විදේශ වශයෙන් අපි රිස්ට්‍රක්චරින් වලට එන එක හම්බෙන්නෙත් නැහැ. එතකොට අපි දැන් මේ වෙලාවේ IMF එකත් එක්ක ප්‍රෝග්‍රෑම් එකකට ඇවිල්ලා තියෙනවා. එතකොට මේ ප්‍රෝග්‍රෑම් එකේ ක්‍රියාකාරීත්වයත් මේ රීස්ට්‍රක්චරින් අපි දක්වන මේ ප්‍රගතිය උඩ තමයි රැඳිලා තියෙන්නේ. එතකොට ඒක නොවුනොත් එහෙම අපේ රටේ අනාගතය ගැන හිතා ගන්න බෑ මොකක්ද වෙන්නේ කියන එක. ඒ තරම්ම සංවේදී කාරණයක්. ඒක මම මේ ඔබතුමා කරුණාවෙන් ඉල්ලන්නේ ඒකයි මේක හරියටම මේ වාර්තා කරන්න කියන එක. ඒකන්තව මෙතන අතුරු ප්‍රශ්නයක් පැන නගිනවා. දැන් ශ්‍රී ලංකාවේ ණය තිරසර බව නැහැ කියන එක අවුරුදු 10ක් 15ක් තිස්සේ අපිට අවබෝධ වෙන දෙයක්. එවැනි තත්ත්වයක් තියෙද්දී අයි EPF එක වැඩි වශයෙන් මේ බොන්ඩ්ස් වල ආයෝජනය කළේ මෙවැනි අවදානමක් ගත්තේ ඇයි වැඩි ප්‍රමාණයක් ආයෝජනය කරන්නේ? එකක් මම හිතන්නේ අවුරුදු 10ක් තිස්සේ ණය තිරසරා බව නැහැ තිරසරා භාවයේ නැහැ කියන එක දාතන මුල් අරමුදල පව තීරණය කරේ මම 2020 පුලිමර RF මොකද රැපිඩ් ෆයිනෑන්සින් ඒගොල්ලෝ කරේ ඇනලිසිස් එක අනවුන්ස් කරේ ඒක. හැබැයි 20 මාර්තු වලදී RFI කිල්ලුවාම රැපිඩ් ෆයිනෑන්සින් ඉන්ස්ට්‍රුමන්ට් කිල්ලුවාම තමයි ඒගොල්ලෝ කිව්වේ මේක ප්‍රතිවර්ත කරන්න ඕන කියන සාකච්ඡාව ඇත්තේ ආවේ නැත්තම් 2021 වගේ අරුදු වලනේ. ඒ කලින් තිබුණා නේ. එතකොට ඊළඟ කාරණේ තමයි ඔබතුමා කියන විදිහට EPF එකේ එකතු වෙන මුදල් රටේ තියෙන ආයෝජන වල බැලුවාම ඒ තියෙන මුදල වෙන කොහෙද ආයෝජනය කරන්න තියෙන කියන ප්‍රශ්නේ. අවුරුද්දකට බිලියන 500ක් විතර එකතු වෙනවා. ඊට තවත් බිලියන ගණනක් පොලියන පාත් ආදායම විතර එකතු වෙනවා. එහෙම මුදලක් ආයෝජනය කිරීමට ඒක ආයෝජන මණ්ඩලයක් විදිහට තියෙන කරන්න EPF විතරක් නෙවෙයි ඉන්ෂුරන්ස් ෆන්ඩ්ස් සුපර් මේකේම රටේ තියෙන ආයෝජන කරන්න ඕන. අපි ගමු එහෙම නැත්නම් කොහෙද ආයෝජන කරන්නේ? ස්ටොක් මාකට් එකේ පුළුවන් දෙතර ප්‍රමාණයක ආයෝජන කරන්න. නැත්නම් වෙන මොනවා ඉන්ස්ට්‍රුමන්ට් එකක් තියෙනවද ආයෝජන කරන්න. එතකොට ට්‍රෙෂරි බොන්ඩ් එක බිල් එක කියලා කියන්නේ highest rated instrument එක locally. එතකොට ඒ රේටින් බලුවාම හරි ඉන්වෙස්ටර් කෙනෙක් නම් ඒ පෝර්ට්ෆෝලියෝ මැච් එකෙන් බලන්නේ රිස්ක් එක අඩුම වැඩිම රිටර්න් එක තියෙන ඒ බැලන්ස් කරලා තමයි ආයෝජන කරනවා. ඒක ඉන්ඩිපෙන්ඩන්ට් ඩිසිෂන් එකක් ඒ හැමෝගෙම. ඒක නිසා තමයි EPF විතරක් නෙවෙයි අපි සුපර්නස් ෆන්ඩ්ස් ඉන්ෂුරන්ස් ෆන්ඩ්ස් හැමෝම ඇයි ට්‍රෙෂරි බොන්ඩ්ස් වල ආයෝජන කරලා තියෙන මෙතෙක් කාල ඔය කියන ප්‍රශ්නේ නොදැන නෙවෙයිනේ ආයෝජන කරලා තියෙන්නේ. ඒක අවසනාවට මේක අවසානයේ අර මේ ගෙවීම නොහැකි තත්ත්වයට රජයපත් වුණාට පස්සේ රජයේ බිල්පත් බඳුන ආයෝජන කරපු අයට යම්කිසි ආකාරයක මෙතෙක් කල් යම්කිසි වාසියක් ලැබුණා තමයි ආයෝජනය තුලින් ඩිෆෝල්ට් කරන්නේ නැතුව නමුත් ඉදිරියේදී ඒ ආකාරයට කරගෙන යන්නේ යම්කිසි ආකාරයක ඒ ලැබුණු ප්‍රතිලාභයෙන් කොටසක් යම්කිසි ආකාරයක රිසර්ච් කරලා ඒක දිගටම පවත්වාගෙන යාම තමයි මේ කරමු. අධිපතිතුමා ඔබතුමා ප්‍රකාශ කළ අර්ථ සාධකන මුදලේ ශේෂයට බලපෑමක් වෙන්නේ නැහැ කියලා. එතකොට දැන් සේවකයෙක් විශ්‍රාම ගත්තොත් පෞද්ගලික අංශයේ සේවකයෙක් ඔහුට යනකොට ඒ EPF සල්ලි ටික ගන්න පුළුවන්ද? අනිවාර්යයෙන්ම. කිසිම ගැටලුවක් නැහැ. ඒක තමයි අපි බලලා තියෙන්නේ. මොකද අර ඒ ප්‍රශ්නේ ඒක වැදගත් ප්‍රශ්නයක්. මොකද ලික්විඩිටි කියන එකනේ. එතකොට අපි ඒක EPF එකේ සාකච්ඡාවේදී බැලුව විශේෂයෙන් අනිකුත් ස්පෑන් ෆන්ඩ්ස් වල ලික්විඩිටි වල ප්‍රශ්නයක් වෙනවද කියන්නේ. ඒතර ඒක බැලුවම කන්ට්‍රිබියුෂන් සහ ඒක තියෙන ආදායම ඉතා විශාලයි ගෙවීමට අවුරුදු 55 සම්පූර්ණ වෙච්ච අයට ඕන වෙලාවක ලබා ගන්න. ඒතර කිසිම ගැටලුවක් නැහැ ඕන කෙනෙක්ට
කල් පිරුණාම හරිය 130ක් යම් කිසි අවසල් ගන්න පුළුවන් දේ ඒ ගැනීමට කිසිම බාධාවක් නැහැ. ඒ සඳහා අවශ්‍ය ලික්විඩිටි EPF එකේ තියෙනවා. මේකෙන් ඒකට හානියක් වෙන්නේ නැහැ. ඒතර අධිපතිතුමා දැන් අර 2025 වෙනකන් 112 ගානේ ගෙවනවා. ඊට පස්සේ 109 ගානේ කොච්චර වසර ගානක් සහතික කරන්න පුළුවන්ද? ඒ වගේම ETF එක ගැන සඳහන් වුණා EPF එකේ යෝජනාව පැහැදිලි කරා ඔබතුමා ETF එකේ තත්ත්වයක් දැනගන්න කැමතියි. ETF තත්ත්වය ගැන කියන්නම අපි ඒක දන්නේ නැහැ මොකද මේ ඔක්කොම සුපර්වයිසර්ස් මේක තේරීමක් නැහැ. EPF එක උනත් ඒගොල්ලෝ EPF එකේ ඉන්වෙස්ට්මන්ට් අයට ෆන්ඩ් එක විදිහට අපේ මහ බැංකුව යට තිබුණාට EPF එකේ ෆන්ඩ් එක තාමත් දන්නේ නැහැ. මේක අපි පබ්ලික් අනවුන්ස්මන්ට් එකේ මිසක් ඒගොල්ලෝවත් දන්නේ නැහැ මොකද්ද මේ යෝජනාව කියන එක. ඒක හැමෝටම පොදු විදියට ඉදිරිපත් රජය තමයි ඒක ඉදිරිපත් කරන්නේ. මේගොල්ලෝ තමයි ඒක යෝජනා කරන්නේ. යෝජනා කළා දැන් තියෙනවා. එතකොට EPF එක ETF එක හැමෝම මේක බලන්න ඕන. මේ යෝජනාව කොහොමද Tamanට උපරිම වාසිය තියෙන මොකද්ද කියලා තෝරා අරගෙන බොන්ඩ් එක්ස්චේන්ජ් එක සහභාගී වෙන්න තියෙන්නේ. ඒතර ඒක තමයි ඒ ක්‍රියාවලිය. මොකද අනිත් ප්‍රශ්නේ මට මතක නැහැ පුතමානි. නෑ ETF එකේ යෝජනාව තමයි 109 සහතික කරන්න පුළුවන්ද කොච්චර? ඔව් 109 දැන් තියෙන ඒකේ ඉදිරියේදී ඒගොල්ලන්ගේ රිටර්න් එක ආදායම රඳාපවතින පළවෙනි එක දැනට තියෙන බොන්ඩ්ස් වලට කොච්චර යීල්ඩ් එකක් හම්බෙනවද කියලානේ. ඒතකොට දැනට තියෙන බොන්ඩ්ස් මාර්කෙට් වල අලුතෙන් තියෙන ස්ටොක් එකට අනිවාර්යයෙන් මුලදී 112ක් සහ ඉදිරියේදී 109ක් අනිවාර්යයෙන්ම ලැබෙනවා. දැනට තියෙන ඒවාට. ඊට අමතරව අවුරුදු පතා මේගොල්ලන්ගේ ආදායම පොලි ආදායම එකතු වෙනකොට ඒ ටික අලුතෙන් ආයෝජනය කරනවානේ. අලුතෙන් ආයෝජනය කිරීම තුළින් කොච්චර උපයා ගන්නවද කියන එක ඉදිරියේදී එන කාරණයක්. ඒක ගැන කාට ප්‍රෙඩික්ට් කරන්න අමාරුයි. ඒක දැන් බැලුවොත් දැන් පහුගිය අවුරුද්දවල 109 දීලා තියෙනවා මුකුත්ම නැතුව පහුගිය කාලේ විදිහට ආයෝජනය කළා තමයි 109 ජෙනරේට් කරලා තියෙන්නේ රිටර්න් එක. ඒතකොට මම හිතන්නේ ඉදිරියට යනකොටත් මේ ක්‍රමය තුල අපි උද්දමනේ 105 වෙනවා නම් භාණ්ඩාගාර බැඳුම් කරවල පොලි අනුපාතය 10 9-10 වෙනවා නම් ඒ වගේ මට්ටමක තියෙනවා දීර්ඝකාලීන. එතකොට 109ක් ගෙවා ගන්න මම හිතන්නේ අමාරුවක් වෙන එකක් නෑ. ඒක ඉදිරියේදී වෙන දෙයක්. නමුත් මේ තියෙන පෝර්ට්ෆෝලියෝ එකට බලපෑමක් වෙන්නේ නැහැ. ඒකට 109 ගන්න පුළුවන් කියලා තියෙන පෝර්ට්ෆෝලියෝ එකට විතරක් බලුවා 109 අවම ගන්න පුළුවන් මට්ටම තමයි දැන් තියෙන්නේ. ඉදිරියේ තියෙන එක වෙනස් වෙන්න පුළුවන්. ඒ අලුත් ආයෝජන වලට කොච්චර ලැබෙනවද? ඒ අනුව ඒක ඉදිරි අවුරුදු 2-3 කාලය තුලම අනිවාර්යයෙන්ම 109 ගන්න පුළුවන් විදිහට තමයි මේක ස්ට්‍රක්චර් කරලා තියෙන්නේ. මොකද ඒක මේ වෙලාවෙනේ මේක බලපෑම් වෙන්නේ. 2025න් පස්සේ ඉදිරි අවුරුදු කීපය තුල 24 25 ඒ කාලය තුල 26 වුණත් මම හිතන එකක් යෝජනාවක් ආව මුදල් අමාත්‍යාංශය කතා කරාම අවශ්‍ය නම් පනත සංශෝධනය කළ ඊළඟ අවුරුදු කීපය තුල 109ක් අනිවාර්යයෙන්ම දෙනවා කියන පනතටත් ඇතුළත් කරන්න සූදානම්ක් තියෙනවා. ඒ කියන්නේ රජයේ සාධිකයක් දෙනවා. වෙනසක් වුණොත් ඉතුරු මුදල රජයෙන් ගෙවනවා කියන. ඒක එහෙමත් ඇෂුරන්ස් එකක් දෙන්න පුළුවන් එම් කිසි කෙනෙක්ට දෙනවා කියලා මුදල් අමාත්‍යාංශයේ ඊයේ සාකච්ඡා කරේදී සඳහන් කරලා තියෙනවා. ඒතර 25 වෙනකන් කොහොමද 112 දෙනව නේද? ඔව් ඒ තියෙන බොන්ඩ්ස් වලට 112 අනිවාර්යයෙන්ම ලැබෙනවා 25 වෙනකම්. ඒතර ඒගොල්ලන්ට එතකොට කොහොමත් කිසිම ප්‍රශ්නයක් නැහැ මම. ඒගොල්ලන්ට ඒ 109 ගෙවන්න එක. ඇහෙන්නේ නැහැ කියන්නේ. Clarification about the SLDBs, that process will also be completed in July, just or will it wait for the ISB negotiations to be will that be delayed until the ISB negotiations are complete? Just no, to this get is domestic debt operation is separate. That's going independently. Just to get a clarification, so the starting point of the negotiations will be 30% haircut and 4% coupon. Sorry? That starting point of ask from the ISBs will be 30% haircut and 4%. No. That's I can't talk about it. That's only what we have said is a comparable. I mean that negotiation is separately independently going. So it's not the starting ask. No. I can't say anything about that. So that will. No, the requirement is that we have to do the DDO also for them to be able to continue negotiation, because that say if external creditors are willing to come to an agreement, they want to say what is the contribution from domestic creditors. This is what. That's a negotiation process. අධිපතිතුමා මේ ප්‍රතිව්‍යුහගතකරණයට අදාළ වෙන්නේ 2022 අවසානයේ දක්වා තියෙන ට්‍රෙසරි බිල්ස් විතරද මේ අවුරුද්දේ ඉෂු කරපුවත් ඒකට අන්තර්ගත වෙනවද? මේකේ තියෙන්නේ දැන් 2022 නෑ 23 අවසාන වෙනකන් දැන් සෙකන්ඩ් හාෆ් එකේදී සමහර මැචුරිටිස් අපි එක්ස්ටෙන්ඩ් කරන්න අයින් කරන්න බලාපොරොත්තු වෙනවා. මොකද ඉමීඩියට් ලික්විඩිටි අවශ්‍යතාවල තියෙනවනේ දැන් EPF එකට හරි.
පරණ ඒ කියන්නේ මේ දිනයට කලින් ඉෂු කරපු සියලුම බොන්ඩ්ස් මේකට අයිති. මේ අවුරුද්ද ඒවා අදාළ වෙන්නේ නැහැ එතකොට. මේ අවුරුද්ද ඒවා දැන් මේ බොන්ඩ් එක්ස්චේන්ජ් එක ලොන්ච් කරනවා කියන්නේ ලබන අඟහරුවාදනේ. අඟහරුවාද වෙනකොට තියෙන සියලුම අවුස්ට්‍රේලියානු බොන්ඩ්ස් එක අදාළයි. ඒකෙන් හෝල්ඩ් කරන අය බැංකුව අයින් වෙනවා, සමහරව අයින් වෙනවා. එතකොට සුපර්නේෂන් ෆන්ඩ්ස් වල තියෙන එක අදාළයි එතන ඉඳලා. හොඳයි අපි කට් ඔෆ් ඩේට් එකක් විදිහට වෙන්නේ ඊළඟ ඒ දවසේ. That will be discussed among themselves. Those are, the representation goes from the central bank and the finance ministry, but the decisions are, made by themselves. It's only, the input goes from us. They will be discussed, and the finality will be known to us. Probably end of the day. එහෙනම් බොහොම ස්තුතියි. අපි මාධ්‍ය සාකච්ඡාව මෙතනින් සමාප්ත කරනවා. ඔබ සියලුම දෙනාටත් බෙහෙවින් ස්තුතිවන්ත වෙනවා. You're watching the Lifetraveler channel.